සාමාන්‍යයෙන් ඔයාට විරසක වෙලා නැත්තම් අසල්වාසීත් එක්ක නිතරම කතා බහ කරලා ඉන්නවනේ. ඉතින් දැන් එහෙම වුණාම දැන් ඔයා ගෙදර ඉන්නවා දැක්කම එයා අහනවා ඔයාද වැඩට ගියේ නැද්ද? ඔයාද වැඩට ගියේ නැද්ද? Didn't you go to work today? Didn't you go to work today? ඉතින් වැඩට ගියේ නැති නිසානේ ඔයා ගෙදර ඉන්නේ. ඒක නිසා ඔයා කියනවා no I didn't. මම ගියේ නෑ. දැන් හොඳට තේරුම් ගන්න දැන් මෙතන ප්‍රශ්නේ අහන්නේ didn't you go to work today කියලානේ. එතකොට ඔයා උත්තර දෙන්න ඕන ගියේ නෑ කියන එකට no I didn't. දැන් ඔතන ප්‍රශ්නේ අහුවනම් don't you go to work today කියලා. කියන්නේ අද ඔයා වැඩට යන්නේ නැද්ද කියලා. අහනවා නම් no I don't. මම යන්නේ නෑ. ඒ විදිහට තමයි උත්තර දෙන්න ඕන. Are you not going to work today කියලා ඇහුවොත් ඔයා උත්තර දෙන්න ඕන no I am not කියලා. I am not කියලා එන්නේ හේතුව I එකේ දෙන්නේ am කියන උපකාර ක්‍රියාපදය. අතන ආයෙදිලා තියෙන youth එකේ දෙන්නේ ආ නිසා. ඊට පස්සේ අසල්ලසි ආයෙත් අහනවා ඔයාද නිවාඩුද? Are you on leave today? Are you on leave today? සාමාන්‍යයෙන් දැන් යා වැඩට යන්නේ නැහැ කියලානේ කියනවා නම් ඒක එහෙම මේ එයා වැඩට යන්නේ නැත්නම් එක්කෝ එයා නිවාඩු දාලා ගෙදර ඉන්න ඕනේ. එහෙම නැත්නම් එයාගේ නිවාඩු දවස වෙන්න ඕන මේ අද. ඒක තමයි. එහෙම නැත්නම් අසනීපයක් වෙන්න ඕන. මොනවා හරි හේතුවක් නිසා අපි කෝල් එකක් දාලා කියනවනේ එහෙම අදට වෙන්නේ නැහැ මේ ඔළුවක් වතර උණ හැදිලා ඒ වගේ දේවල් කියනවනේ. ඒක නිසා මම මෙයා මේ ආයෙ අහන්නේ ඔයා ඔයාගේ නිවාඩු දවසද? I won't leave today. ඔයාද නිවාඩුද කියලා අහනවා. ඊට පස්සේ මෙයා කනසල්නේ වගේ උත්තර දෙනවා. මට ඒ රස්සාව එපා වෙලා තියෙන්නේ. ඔව් මට ඒ රස්සාව එපා වෙලා තියෙන්නේ. I am fed up with that job. I am fed up with that job. රස්සාවක් එපා වෙන්න මිනිසුන්ට විවිධ හේතු තියෙන්න පුළුවන් නේ. එකක් මෙයාට ඉහලින් ඉන්න අපි කියමු ප්‍රධානියා කියලා. ප්‍රධානියාගේ නිතර බැනුම් වලට. බැනුම් නිසා රස්සාව එපා වෙන්න පුළුවන්. තව හේතුවක් තමයි වැඩ කරන දැන් මෙයා මේ වැඩ කරන තැනට අලුත් නම් ඒගොල්ලෝ අලුත් තැනකට ගියාම ඒගොල්ලෝ නිකන් හරි අමුතු විදිහ වපරහෙන් බලනවා වගේ තියෙන්නේ. අර ඒ වගේ අමුතු විදිහෙන්නේ හැසිරෙන්නේ. එහෙමත් එපා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කොයිතරම් හොඳට වැඩ කරත් මෙයාට ලැබෙන්න ඕන ඇප්‍රීසියේෂන් එක. එහෙම නැත්නම් අගය කිරීම ලැබෙන්නේ නැහැ. එහෙම වෙන්නත් පුළුවන්. තව විවිධ හේතු තියෙන්නත් පුළුවන්. ඔය fed up with කියලා කියන්නේ එපා වෙලා තියෙන්නේ කියන. ඒක හොඳ වාක්‍ය රටාවක්. අපි වෙන දේවල් වලට ආදේශ කරලා කියන්න පුළුවන්. මට මේ ජීවිතේ එපා වෙලා තියෙන්නේ. I am fed up with this life. මට මේ ජීවිතේ එපා වෙලා තියෙන්නේ. I am fed up with this life. දැන් ආයෙ අපිට කියන්න පුළුවන් මට මේ මෙහි ජීවත් වෙන්න එපා වෙලා තියෙන්නේ. I am fed up with living here. අසල්ලසිය එහෙම නැත්නම් නේබ. අසල්ලසිය එහෙම නැත්නම් නේබ අහනවා. ඇයි? Why is that? ඒ මොකෝ වර කියලා අහන්නේ අපි. ඇයි? Why is that? ඒක ආස හිතන ජොබ් එකක් නෙමෙයි. ඒක ආස හිතන ජොබ් එකක් නෙමෙයි. ඔයා දන්නවද දැන් සාමාන්‍ය ආරක්ෂක අමාත්‍යාංශ වගේ ජොබ් තියෙනවා. ඒවයි ඩියුටි වල කියන ඕෆ් වෙන ටයිම් යන්නේ නැහැ. මම දන්න තරම් පැය 24ක් විතර ඩියුටි තියෙනවා. මං හිතන විදියට. ඉතින් ඒ වගේ ජොබ් එකක් කාටවත් එහෙම ආස හිතෙන්නේ නැහැ නේ කොහොමද එකම තැනක අවුවේ හිටගෙන දේශපාලනය කරන මිනිස්සු වෙනකොට වඳින්න ඕන. ඉතින් ඒ වගේ දේවල් ගොඩක් තියෙනවානේ. ඉතින් ඒක නිසා සමහරට ඒ වගේ ජොබ් එකක් දන්නේ නැහැ. බලමු මොකද්ද. ඉතින් it is not an interesting job. It is not an interesting job. Interesting job කියලා කියන්නේ කැමති ජොබ් එකක් නෙමෙයි. ඊට පස්සේ අසල්වැසියා එහෙම නැත්නම් නේබා අහනවා ඔයාලට රැකියා තෘප්තියක් නැද්ද? රැකියාවට ආසාවක් නැද්ද? That means you don't have a job satisfaction. That means you don't have a job satisfaction. That means කියන්නේ ඒ කියන්නේ that means කියන එකේ තේරුම ඒ කියන්නේ you don't have ඔයාලට නැද්ද? You don't have a job satisfaction. රැකියා තෘප්තියක් නැද්ද? අර මං කලින් කිව්ව කාරණා තමයි ගොඩක් දුරට බලපාන්නේ රැකියාවේ තෘප්තිය නැති වෙන්න. මම කිව්වනේ සමහරවිට බොස් නිතර ඒගොල්ලන්ට පොඩි හරි මිස්ටේක් එකකට හරි ලොකුවට බනිනවනම්. එහෙම නැත්නම් අලුතින් ගිහපු දැනක් නම් ඒ කාර්ය මණ්ඩලය යාට සලකන්නේ 아무තු විදියට නම්. එහෙම නැත්නම් මෙයා පරණ වුණත් සමහර අය කීලම් කියලා ඒ වගේ දේවල් ඒ වගේ සාමාන්‍ය ඔය කියන්නේ ජොබ් වල වෙන්නේ. තමන්ට දෙයක් කරගන්න ඕන නිසා පුළුවන් තරම් කියලා කියනවනේ එහෙමනේ. එහෙම වෙලා මෙයාට එහෙම අසාධාරණයක් කරලා. ඒ වගේ දේවල් වල නම් මිනිසුන්ට ඇත්තටම රැකියාව නෙමෙයි ඕනම දෙයක් එපා වෙනවා. එයා එක හෙලාමයි ප්‍රශ්නයට උත්තරේ විදියට පිළි අරගෙන කියනවා වචනේ පරිසමාප්ත අර්ථයෙන්ම. In the real sense of the word. In the real sense of the word. දැන් ඔයාට ඕනම අවස්ථාවක ඔයාට කොහෙට හරි ගිහිල්ලා කියන්න ඕන නම් ওই වගේ බැරරුම් වගේ නිකන් අර වැදගත් විදිහට කතා කරලානේ. ඔව් වචනේ පරිසමාප්ත අර්ථයෙන්ම. Yes, in the real sense of
the word. මම මේ ඔයාලට අරගෙන ඉන්නේ පොඩි දේවල් ලොකු කරගන්න පුළුවන් නිතර භාවිතා කරනවා නම්. ඔයාට මේක වාක්‍ය ඛණ්ඩයක් භාවිතා කරලා වාක්‍ය නම් කීයක් හදාගන්න පුළුවන්ද? ඒ වගේ උත්සාහය උනන්දු වගේ දේවල් තියෙනවා නම් දවසකට පැය භාගයක් මහන්සි වුණත් ඇති. මාස 2-3ක් යනකොට ඔයා නොහිතූ විදියට ලොකු දිනුවක් ලකින්න ලැබෙනවා. ඉතින් උඩින් පල්ලෙන් බලලා එහෙම තේරුමක් ගන්න නැතුව මේ එහෙම යන්නේක නෙමෙයි වැඩි කියලා කියන්නේ හේතුව ඔයා දැන් මොකක් හරි ටෙලිඩ්‍රාමා එකක් බලනවා කියලා හිතන්න. ඒක ඔයා ආසාවෙන් බලනවනේ. ඉතින් ඒ වගේම මේකත් ඒ තරම් ආසාවෙන් කරන්න ඕන. එතකොට තමයි කවදා හරි ඔයාට මේ දේ ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ. තවත් මේ වගේම ලස්සන වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාට බොහොම ස්තුතියි.